හයි අම්මානි ඉතිං අපි අද බලමු අපේ හිස්කබල ගැන මානව හිස්කබල විවිධ අස්ති ගණනාවක් එකට එකතු වෙලා තමයි හැදිල තියෙන්නේ. ඉතිං අපේ හිස්කබල හැදන්න ඇත්තරම අස්ති 22ක් දායක වෙනවා. අපේ හිස්කබලය අස්ති දෙකක් එකිනෙකට සම්බන්ධ ප්‍රදේශයට අපි කියනවා නමක් සීවනී කියලා. මේවා අස්තිභාවනය වෙලා තමා තියෙන්නේ. ඒක හින්දා මේවා දැඩි. ඒක හින්දා අපේ අස්ති දෙකක් අතර සාපේක්ෂ චලිතයන් සිද්ධ වෙන්නේ නැහැ. හැබැයි අපේ චූටි බබාලගේ මේ සීවනී අස්තිභාවනය වෙලා නැහැ. ඉතින් අපි එතකොට ඒවට නමක් කියනවා රන්ද්‍ර කියලා. මෙහෙම සීවනී නැතුව රන්ද්‍ර තියෙන එකේ වැදගත්කම මොකක්ද? මේකයි. දරු ප්‍රසූතියේදී අපේ බබාගේ හිස අම්මගේ යොනි මාර්ගය හරහා එළියට එද්දී මේ රන්ද්‍ර තියෙන එකෙන් ඒවා මෘදුයිනේ. ඒකින්ද පොඩ්ඩක් ඒවා සංකෝචනය වෙනවා. එහෙම වෙලා අපේ දරු ප්‍රසූතිය පහසු කරනවා. ඉතින් දැන් අපේ රන්ද්‍ර ටික ප්‍රසූතිය වෙලා තිබ්බාම ඇතිනේ. ඒක හින්දා කාලයත් එක්ක බබාට අවුරුද්දක් දෙකක් විතර ගියාම අපේ මේ රන්ද්‍ර ටික අස්තිභාවනය වෙලා සීවනී බවට පත් වෙනවා. හිස්කබල ප්‍රධාන කොටස් දෙකයි. ඒ අපේ ඔලු කට්ට ප්‍රදේශය සහ අපේ මූණ ප්‍රදේශය. අපේ ඔලු කට්ට හරියට අපි නමක් කියනවා කපාලය, ක්‍රේනියම්. ඊට පස්සේ අපේ මූණ ප්‍රදේශයට අපි නමක් කියනවා වක්ත්‍රය, ෆේස්. අපි දැන් බලමු මුලින්ම අපේ කපාලේ හැදිලා තියෙන අස්ති මොනවද කියලා. මේ ඉස්සරහින්ම ඉන්න අස්තියට අපි නමක් කියනවා ලලාට අස්තිය. ඊට පස්සේ අපේ කපාලයේ චුට්ටක් දෙපැත්තෙන් තියෙන මෙන්න මේ අස්ති දෙකට අපි කියනවා පාර්ශ්ව කපාල අස්ති යුගලය. ඊට පස්සේ අපේ කපාලයම පිටිපස්සෙන් මෙන්න මේ තියෙන අස්තියට අපි කියනවා පිටිපස්සෙන් කියනකට අපි සිංහලෙන් තව නමක් කියනවා අපර කියලා. එතකොට අපි මෙයාට නමක් දෙනවා අපර කපාල අස්තිය. යුගලයක් නෙමෙයි, එකයි තියෙන්නේ. මේ අපර කපාල අස්තියේ යට මොකද්ද මේ? ලොකු හිලක් නේද? මහා ජීත්‍රයක්. මේකේ වැදගත්කම මොකක්ද? මේක හරහා තමයි අපේ සුෂුම්නාව එළියට එන්නේ. ඊට පස්සේ මෙන්න මේ දෙපැත්තේ මේ දෙක මොකද්ද? අපේ හිස්කබල ඊට පස්සේ හිස්කබලට පහලින් සම්බන්ධ වෙන්නේ අපේ මොකක් එක්කද? කශේරුකාව එක්කනේ. කශේරුකාවේ පළවෙනිම කශේරුකාවට අපි නමක් කියනවා ඇට්ලස් කශේරුකාව. අර ඇට්ලස් පොත් තියෙන. ඉතින් ඒකේ නම මතක තියාගන්න ලේසි. එතකොට මෙන්න මේ කොළ පාට වෙලා තියෙන දෙකෙන් මොකද කරන්නේ? අපේ හිස්කබලයි අපේ ඇට්ලස් කශේරුකාවයි සන්ධානය කරනවා. ඉතින් අපි මෙන්න මේ දෙන්නට නමකුත් දෙනවා. මෙයා තියෙන්නේ අපේ අපර කපාල අස්තිය. ඉතින් අපි මෙයාට කියනවා අපර කපාල සන්ධාන අග්‍ර. ඉතින් මෙයයි අපේ ඇට්ලස් කශේරුකාවයි එකිනෙකට සම්බන්ධ වුණාම ඒකෙන් කරන හිස්කබලේ චලනය තමයි මෙන්න මේක. ඕ කියන චලනය. ඊට පස්සේ හිස්කබලේ මෙන්න මේ දෙපැත්තෙන්ම මෙන්න මේ තියෙන අස්ති යුගලයට අපි කියන එහා පැත්තේ එකක් තියෙනවා. මේකට අපි නමක් කියනවා ශංකක අස්ති යුගලය. ඊට පස්සේ මෙන්න මෙතන මෙන්න මේකත් හිස්කබලට අයත් අස්තියක්. ඔයාලට අස්ති දෙකක් වගේ පේනවා ඇති දෙපැත්තෙම තියෙන හින්දා. හැබැයි ළමයි මේක තනි අස්තියක්. මේ බලන්නකෝ, තනි අස්තියක් ඒක. ඉතින් මේකට අපි නමක් කියනවා චිත්‍රාස්තිය කියලා. ඊට පස්සේ තව අස්තියක් තියෙනවා. මෙන්න මෙතන. මෙන්න මේ තියෙන්නේ. මේකත් නිකන් අපිට වෙන්නේ අස්ති දෙකක් වගේ. හැබැයි ඒකත් තනි අස්තියක්. අපි ඒකට නමක් කියනවා කීලාස්තිය. අපි ඒ කතා කරේ අපේ කපාලයේ අස්ති ටික. ඊට පස්සේ අපි යන් අපේ මූණට, වක්ත්‍රයට. වක්ත්‍රය හදන්නත් අපේ මේ ඉස්සරහම තියෙන අස්තිය, අපේ ලලාට අස්තිය ඒක දායක වෙනවා. එතකොට අපේ ලලාට අස්තිය කපාලය හදන්න වගේම වක්ත්‍රය හදන්න දායක වෙනවා. ඉතින් අපි කියනවා අපේ මේ වක්ත්‍රය හැදෙන්න ලලාට අස්තියට අමතරව තවත් අස්ති 14ක් දායක වෙනවයි කියලා. අපි දැන් බලමු මොනවද ඒ අස්ති කියලා. මෙන්න මේ අස්ති දෙක මොකද්ද? මේ අපේ නාය තියෙන තැනනේ. ඉතින් අපි මේ දෙන්නට කියනවා නාසාස්ති යුගලය. ඊට පස්සේ මෙන්න මෙතන මේ මොකද්ද? මේ අපේ උඩු ඇන්දනේ. එතකොට අපේ උඩු දත් ඇන්ද සම්බන්ධ වෙලා තියෙන අස්තියට අපි නමක් කියනවා උඩු හනු අස්ති යුගලය. හරි නේද? ඊට පස්සේ මෙන්න මෙතන මෙන්න මේ අස්ති යුගලයට අපි නමක් කියනවා
යුග අස්ති යුගලය. ඊට පස්සේ මෙන්න මේ මධ්‍ය රේඛාවේ තියෙන අස්තිය මොකක්ද? මේ නහය ළඟින්ම මේ තියෙන මධ්‍ය රේඛාව වගේ. එයාට අපි නමක් කියනවා හලාස්තිය. තනි අස්තියක් ඒක. ඊට පස්සේ දැන් මේ තියෙන අපි නිකන් නාස්කුහරයනේ. මෙන්න මෙතන මේ අස්ති දෙකක් ඉන්නවා. මෙයාලට අපි නමක් දෙනවා ඉංග්‍රීසියෙන් නම් කියන්නේ ඉන්ෆීරියර් කොන්කේ කියලා. ඉන්ෆීරියර් කියන්නේ ළමයි නිකන් අර යටින් වගේ අදහසක් පහලින් වගේ අදහසක්. එතකොට පහලින් කියන එක අපි සිංහලෙන් තව නමක් කියනවා අදර කියලා. එතකොට අදර ඊට පස්සේ නහය තියෙන්නේ නම් පොඩ්ඩක් කොම්බුවක් වගේ සීන් එකක් ගන්න. මේ දෙන පොඩ්ඩක් කොම්බුවක් වගේ පේනවා කියලා හිතා ගන්නවා. ඉතින් අපි ඒකින්ද මෙයාට නමක් දෙනවා අදර නාසා කම්බු අස්ති යුගලය. ඊට පස්සේ මෙන්න මෙතන තව බෝන් එකක් තියෙනවා. මෙන්න මෙයා අපිට හිස්කබලේ අස්තිවලදී හම්බුනේ නැහැ. මෙයාගේ නම තමයි ආශ්‍රය අස්ති යුගලය. එයාලා නම් දෙකක් ඉන්නවා. අර එයාට පිටිපස්සෙන් හිටපු කීලාස්තිය ජිග්‍රාස්තිය වගේ අයගේ වගේ එක බෝන් එකක් නෙමෙයි. මෙයාගේ බෝන්ස් දෙන්නෙක් ඉන්නවා. නිකන් හිතාගන්න එයා හැලංගන තියෙන. ඉතින් ඒකින්ද යාට ආශ්‍රය අස්ති යුගලය කියලා කියනවා. ඊට පස්සේ මේ තියෙන අපේ මොකක්ද අපේ යටි හනුව අදෝ හනුක අස්තිය. තව නමක් කියනවා අපි මේකට හකු ඇටේ කියලාත් කියනවා. ඊට පස්සේ මෙන්න මෙතන පහළ තව අස්ති යුගලයක් තියෙනවා. මෙන්න මේ දෙන්න අපේ තල්ල හදන්න දායක වෙනවා. අපි දන්නවා අපේ තල්ලෙන් මොකද කරන්නේ? අපේ නාස් මාර්ගය සහ මුඛ කුහරය වෙන් කරනවා. ඉතින් මෙන්න මේ දෙන්නට අපි නමක් කියනවා. එයා තල්ල හදන්න දායක වෙන හින්දා තාලව අස්ති යුගලය කියලා. ඉතින් අපේ වක්‍රය අස්ති ටික තමයි ඔන්න ඔය ටික. ඊට පස්සේ අපි පොඩ්ඩක් මේවා වැදගත්කම ගැන පොඩ්ඩක් කතා කරමු. දැන් අපේ කපාලේ තියෙනකින් අපේ මොලේ ආරක්ෂා වෙනවා. මොකද අපේ කපාලේ යටින් තමයි අපේ මොලේ තියෙන්නේ. ඊට පස්සේ මෙන්න මේ තියෙන මොකක්ද? අපේ ඇහැ වටේට තියෙන අස්ති වලින් හැදිලා තියෙන ආවරණයනේ. එතකොට මේක ඇතුලේ තමයි අපේ ඇහැ තියෙන්නේ. ඉතින් අපේ ඇහැ මේකත් එක්ක සම්බන්ධ වෙන්නේ පේශි වලින්. ඇහි පේශි ගිහිල්ලා මෙන්න මේ අස්ති වල තනින් තනට සම්බන්ධ වෙලා තමයි අපේ ඇහැ මේක ඇතුලේ හොඳට රඳවාගෙන තියාගන්නේ. ඉතින් පේශි චලනය වෙනකොටනේ අපේ ඇහැ චලනය වෙන්නේ. ඉතින් අපි ඒකින්ද මේකට කියනවා මේවා අක්ෂ පේශි වලට සන්ධාන ප්‍රශ්න සපයමින් අක්ෂ චලනයට ආධාර කරනවායි කියලා. ඉතින් අපි මේ ලොකු රවුන්ඩ් එකට නම් දෙකකුත් දෙනවා අස්තිමය අක්ෂි කූප කියලා. අපේ හිස්කබල ඇතුළේ තියෙන ළමයි වාතයේ පිරුණු කුටීර කීපයක්. අපි ඒවට නමක් කියනවා කෝටරක. ඉතින් ඒවා අපි තියෙනවයි කියලා කියන්නේ අපේ සමහර අස්ති ඇතුලේ. උදාහරණයක් විදියට මෙන්න තියෙන අපේ ලලාට අස්තිය. ඒක පොඩ්ඩක් අපි ෆේඩ් කරමු. අන්න දැක්කද රෝස පාටින් තියෙන්නේ. අන්න ඒවා. ඊට පස්සේ මෙතන තියෙන අපේ කීලාස්තිය. එයාට පිටිපස්සෙන් මෙන්න මේ ඉන වලට පේනවා නේද? මෙන්න මේ රෝස පාටින් ඉන්නේ. හා. එතනත් තියෙනවා. ඊට පස්සේ අපේ මේ උඩුහනේ අස්තිය යුගලේ ඉන්නේ. මෙයාවත් ෆේඩ් කරමු බලන්න. මේ ඉන්නේ එතන. එතන සහ අපේ ජිත්‍ර ආස්තිය පිටිපස්සේ. අර ඉන්නේ චුටි චුටියට. මෙයාලා තමයි අපේ කෝටරක ටික. මෙයාලා දැන් මම කියවනේ වාතය පිරලා තියෙන්නේ කියලා. ඉතින් හිතන්න දැන් අපේ හිස් කබල මෙහෙම වාතය පුරුණු තැන් නැතුව තනිකරම බෝන්ස් ගොඩක් වුණොත් එහෙම එන බරයිනේ මේක. ඉතින් මෙයාලා උදව් වෙනවා අපේ හිස් කබල බර අඩු කරන්න සහ අපේ කටහඬ අනුනාද කරන්න. ඊට පස්සේ මෙන්න මේ බලන්නකො මේ තියෙන මොනවද අපේ දත් ටිකනේ. අපේ දත් ටික සම්බන්ධ වෙලා තියෙන්නේ අපේ උඩහන අස්ති යුගලයට සහ අදෝහනික අස්තියට. ඉතින් මේ අස්ති වලින් මේ දත් සම්බන්ධ වෙන්න අවශ්‍ය කූප ටික හදලා දීලා තියෙනවා. ඊට පස්සේ අපි කියනවා අපේ මේ උඩුහන අස්ති යුගලය සහ අපේ අදෝහනික අස්තිය අපේ කපාලයට සම්බන්ධ වෙලා තියෙනවායි කියලා. කොහොමද මේ බලන්න මෙන්න මෙතන. මෙතෙන් උඩ මේ මොකද්ද මේ ලලාට අස්තියනේ. ඒ කියන්නේ දැන් අපේ උඩුහන අස්ති යුගලයම ලලාට අස්තියත් එක්ක සම්බන්ධයි. ඊට පස්සේ අපේ අදෝහනික අස්තිය ගන්න. එයා මෙතන සම්බන්ධ වෙලා තියෙන කාත් එක්කද? මේ තියෙන අපේ ශංකක අස්තියනේ. ශංකක අස්තිය කියන්නේ අපේ කපාලයේ අස්තියක්නේ. එතකොට ඒ දෙන්න අපේ කපාලයත් එක්ක සම්බන්ධයි කියන එක තේරෙනවා. ඊට පස්සේ මෙන්න මේක මොකද්ද? නිකන් පාලමක් වගේ තියෙන්නේ. අන්න ඒක ළමයි හදලා තියෙන මොකෙන්ද බලන්න. මේ තියෙන අපේ යුග අස්තිය. ඒකෙනුයි අපේ ශංකක අස්තියනුයි. යුග අස්තියෙන් එන ප්‍රසරයකුයි
ශංකකස්තියෙන් එන ප්‍රසරයකුයි එකතු වෙලා තමයි මෙන්න මේක හැදිලා තියෙන. මේකට අපි නමක් කියනවා යුග වක්‍රය. ඉතින් මේ යුග වක්‍රයට ඔන්න මං එයාගේ දාලා තිනවා එයාට සම්බන්ධලා තියෙන පේශියක්. මේක මොකක්ද වාසිය? අපේ පේශි ගිහිල්ලා මේ යුග වක්‍රයටයි ඊට පස්සේ අපේ අදෝහනුකස්තියටයි සම්බන්ධ වෙනවා. ඉතින් අපේ යුග වක්‍රයෙන් පේශි සන්ධානෙත් මූණතක් සපයනවා වගේම මෙහෙම සම්බන්ධ වෙන පේශි මගින් අපේ යට තියෙන අදෝහනුකස්තිය චලනය කරන්න දායක වෙනවා. ඊට පස්සේ අපේ අදෝහනුකස්තිය තියෙනවානේ. එයා ගැන චුට්ටක් විස්තර කරනවා. එයාව අපි තනියෙන් ගමු. මේනේ මේ බලන්නකො මෙයාගේ ප්‍රසර දෙකක් තියෙනවා. කයි දෙකයි. මෙන්න මේ ප්‍රසරයට අපි නමක් කියනවා සන්ධා අග්‍ර ප්‍රසරය. ඉංග්‍රීසි වලින් නම් මැන්ඩිබියුලර් කොන්ඩයිල් කියලා කියනවා. ඊට පස්සේ මෙන්න මේ ප්‍රසරයට අපි මොකද්ද සිංහලෙන් කියන්නේ? තුණ්ඩාකාර ප්‍රසරය. ඉංග්‍රීසි වලින් නම් කොරොනොයිඩ් ප්‍රොසෙස්. දැන් බලන්නකෝ ඔරිජිනල් රූපෙත් එක්ක අපේ මේ සන්ධාග්‍ර ප්‍රසරය ගිහිල්ලා අපේ ශංකකස්තියත් එක්ක තමයි සම්බන්ධ වෙලා තියෙන්නේ නේද? ඉතින් අපි කියනවා අපේ මේ සන්ධාග්‍ර ප්‍රසරය ශංකකස්තියත් එක්ක සන්ධානය වෙලා ශංකක අදෝහනුක සන්ධිය හදනවයි කියලා. ඊට පස්සේ අපේ මේ තුණ්ඩාකාර ප්‍රසරය හිටියනේ. එයා කරන්නේ ඔය පේශී සහ බන්ධනී වලට සන්ධාන මොනක් සපයනවා. ඊට පස්සේ අපේ ශංකක අස්තිය මෙයාගේ විශේෂ ප්‍රසර 3ක් ගැන අපි කතා කරනවා. මොනවාද? දැක ගමම දිගට පේනවා අපේ යුග ප්‍රසරය. යුග වක්‍රය හදන්න දායකුනේ. යුග වක්‍රය අනිත් පැත්තෙන් හැදුවේ කවුද? අපේ යුග අස්තියේ ඒ ප්‍රසරයයි ශංකකාස්තියේ යුග ප්‍රසරය එකතු වෙලා. ඊට පස්සේ මෙන්න මෙතන මෙන්න මේ ප්‍රසරයට අපි සිංහලෙන් කියනවා චුචුකාකාර ප්‍රසරය. ඉංග්‍රීසි වලින් නම් මැස්ටොයිඩ් ප්‍රොසෙස්. මෙන්න මේක තමයි ළමයි අපේ කන පිටිපස්සේ අල්ලපු ගමන් අපිට අහු වෙන්නේ අර ලොකුවට. ඊට පස්සේ මෙන්න මේ තුඩක් වගේ තියෙන ප්‍රසරයට අපි නමක් කියනවා කීලාභ ප්‍රසරය. ස්ටයිලොයිඩ් ප්‍රොසෙස්. ඉතින් මේ ප්‍රසර දෙකෙන් කරන්නේ අපේ පේශි සන්ධානයට මූණත් සපයන එක. ඉතින් අපේ හිස්කබල් ගැන කතා කරන්න තියෙන උච්චරයි. එහෙනම් ඊළඟ වීඩියෝ එකකින් අපි හම්බෙමු කෂේරුකාවත් එක්ක.